ආයිබෝන් නාතල් කිචන් යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ කඩින් ගෙනා වගේම රසට කෘතිම රසකාරක නැතුව සුපිරිම චිකන් නූඩ්ස් එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් යාළුවනේ මේක හදාගන්න හරිම ලේසි. ඒ වගේම 4 දිනෙකට ගොඩක් ලාභයට මේක හදාගන්න පුළුවන්. අපි නම් බලමු අජිනමෝටෝ චිකන් ස්ටොක් පවුඩර් නැතුව ගොඩක් රසට ලේසියෙන්ම මේක හදාගන්න කොහොමද කියලා. මම මුලින්ම මේ විදියට තෙල් ටිකක් හොඳින් රත් කරගන්නවා. ඔයාලා මේ විදිහට භාජනයට තෙල් දාගෙන ඉද්දි තෙල් ටික රත් වුණාන් පස්සේ භාජනය ඇතුළු පැත්තේ හොඳින් මේක කරකවලා තෙල් ටික තවර ගන්න. ඊට පස්සේ මේ විදියට ඉඟුරු සුදු ලුණු සහ ලොකු ලුණු එකතු කරගන්නවා. එකතු කරගෙන ටික වෙලාවක මේක හොඳින් බෙද ගන්න ඕන. තප්පර 30ක් විතර මේ ටික හොඳින් රත් කරගත්තාන් පස්සේ මම මේකට චිකන් එකතු කරගන්නවා. මෙතනදී මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, ඒ වගේම ලුණු දාලා පැයක් විතර සීසන් වෙන්න තියලා තමයි මම මේ චිකන් ටික ලෑස්ති කරගත්තේ. ඔයාලට මේ චිකන් ටික වෙනම බැදගෙන උනත් මේකට එකතු කරගන්න පුළුවන්. හැබැයි අපි රසකාරකයක් එකතු කරන්නේ නැති හින්දා මේ විදිහට බැදගත්තන් පස්සේ හොඳ රසයක් අපේ නූල්ස් එකට ගන්න පුළුවන්. මොකද චිකන් වල තියෙන වතුර එළියට ආවන් පස්සේ ඒකේ හොඳ රසයක් තියෙනවා. අන්න ඒ රසෙන් තමයි අපි නූල්ස් එක ගොඩක් හොඳට හදාගන්නේ. ඔයාලා චිකන් එක ටිකක් ලොකු කෑලි වලට කපාගෙන තියනවා නම් ඉඟුරු සුදු ලුණු බෙද ගන්න කලින් චිකන් ටික බෙද ගන්න. මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයට කපා ගත්තොත් මේ විදිහටම හදාගන්න පුළුවන්. මේ විදියට පොඩි කෑලි වලට චිකන් ටික කපාගෙන බෙදගත්තන් පස්සේ ඒකේ තියෙන රසය හොඳට තෙල් එකට එකතු වෙනවා. ඊට පස්සේ මම මේ විදියට මේ තෙල් එකට බිත්තරයක් එකතු කරගන්නවා. ඔයාලට කැමති ගාණක් මේකට දාගන්න පුළුවන්. සාමාන්‍ය ෆ්‍රයිඩ් රයිස් එකකට වඩා නූඩ්ස් එකක් හදද්දී වැඩිපුර තෙල් ප්‍රමාණයක් යනවා. ඒ නිසා එක ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම කලින් කිව්ව විදියට නූඩ්ස් එක හදන භාජනයේ ඇතුළු පැත්තේ තෙල් ටික රත් වුණාන් පස්සේ තෙල් ටික හොඳින් තවර ගන්න. එතකොට ගොඩක් ලේසියෙන් අපිට නූඩ්ස් එක හදා ගන්න පුළුවන්. දැන් මේ විදියට බිත්තරේ හොඳින් රත් වුණාන් පස්සේ ඒකට කැරට් ඒ වගේම කරපිංචා ටිකත් එකතු කරගෙන මම ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. නූඩ්ස් එකක් ඒ වගේම කොත්තුවක් හදද්දී අපි එළවලුත් එක්ක හොඳින් බිත්තරේ කලවම් කරගන්න ඕන. ඊට පස්සේ මේ විදියට කෑලි මිරිස් 3-5 ගම් මිරිස් කුඩු ඒ වගේම සීනි සහ ලුණු එකතු කරගන්නවා. ඔයාලා ගාව තියෙනවා නම් විතරක් තක්කාලි සෝස්, සෝයා සෝස් සහ ඔයිස්ටර් සෝස් දාගන්න. ඊට පස්සේ ආයෙත් මම මේක හොඳින් කලවම් කරගන්නවා. මේ විදියට චිකන් එකෙන් එළියට එන වතුර එකයි 3-5 ඒ වගේම සීනි එකතු කරගත්තන් පස්සේ අපේ නූඩ්ස් එක හොඳ රසකට හදා ගන්න පුළුවන්. ඔයාලට මතක ඇති මම කලින් හදපු ෆ්‍රයිඩ් රයිස් එකත් ඒ විදිහටම තමයි හදාගත්තේ. දැන් මම මේ විදියට මේකට නූඩ්ස් ටික දාගන්නවා. ඔයාලා මේක තඹ ගනිද්දී පොල් තෙල් හරි මොකක් හරි තෙල් වර්ගයක් මේකට එකතු කරගන්න පුළුවන් නම් කැටි ගහෙන්නේ නැති වෙන්න හොඳට මේක තඹ ගන්න පුළුවන්. ඒ වගේම ලුණු ටිකකුත් එකතු කරගන්න. දැන් මේ විදියට පරිස්සමට මේක කලවම් කරගන්න ඕන. ඔයාලට මේක පංච කල්යාණිය වගේ දිගටම ගන්න ඕන නම් හැඳි විටක් මේකට පාවිච්චි කරන්න. මම නම් හැඳි විටක් ගත්තේ නෑ. මම එච්චර කැමති නෑ බඩවැල වගේ මේක දිගට තියනවට. නූඩ්ස් ටික දාගෙන වැඩි ගින්දරේ විනාඩි 2ක් විතර මේක හොඳින් රත් කරගත්තන් පස්සේ මම මේකට ලීක්ස් දා ගන්නවා. ලීක්ස් දාගෙන තව විනාඩි 2ක් විතර මේක හොඳින් රත් කරගන්න ඕන. නූඩ්ස් එකට අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් නියම ගානට මම මේ වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක අරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා කුණුහරුපයක් කියලා හරි කමන්නේ පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි channel එක හොඳයි නම් පහළ තියෙන සුදු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකට කුරුතු පොල්ලකින් හරි ගහගෙන යන්න. දැන් මේ විදියට හෙන්න ගහන ගින්දරේ මම මේක රත් කරගත්තන් පස්සේ මේක ලිපෙන් අයින් කරගන්නවා. මං හදපු හින්දා කියනව නෙමෙයි. ඇත්තටම හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම හොඳ රසයකුත් තියෙනවා. මං දීලා තියෙන ප්‍රමාණයන්ගෙන්ම ඔයාලා මේ නූඩ්ස් එක හදලා බලන්න. එතකොට ඔයාලටත් ඒක තේරෙයි. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකම් මගේ සංකුට්ටල ටික පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි දීපීට.